එකපාරට හිතුවේ GTR එකේ කීයක කියලාද? නෑ ඇත්තටම GTR එක කියන්නේ සාමාන්‍යයෙන් Nissan vehicles වලට ආවම ගොඩක් ස්පෙෂල් විදිහට අපි හැමෝම ආදරය කරන වාහනයක්. හැබැයි අද ගෙනල්ලා තියෙන්නේ ලංකාවේ අපිට බොහොමත්ම කලාතුරකින් දකින්න හම්බ වෙන හැබැයි අතිශයම විශේෂ ඒ වගේම අපි කවුරුත් ගොඩක් කියලාට බලාපොරොත්තු නැති ලංකාවේ මාකට් එකේ ගොඩාක් දුරට අන්ඩර් එස්ටිමේට් වෙච්ච විදිහේ වාහනයක් නැත්නම් අන්ඩර් රේට් වෙච්ච විදිහේ වාහනයක් තමයි අද අපි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් බැලු බැලමට ඔයගොල්ලෝ පේනද නිකන් ඒලියන් කෙනෙක් වගේ අමුතු quirks ගොඩක් එක තමයි මෙන්න මේ කියන Nissan Juke 2020 manufacture කරලා තියෙන ලංකාවේ වාහන වලට ආවම ඇත්තටම කිව්වොත් අඩුම වයසක් තියෙන නැත්නම් අලුත්ම වාහන වලින් එකක් තමයි අද Rear 7 අපේ YouTube channel එකෙන් ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ හරියට in detail review එකක් විදියට ලංකාවේ මම හිතන්නේ පළවෙනි පාට ඕගොල්ලෝ මෙන්න මේ අපේ Rear 7 YouTube channel එකෙන් තමයි මෙන්න මේ කියන sub compact crossover එක ගැන ඉගෙන ගන්න. ඉතින් කතා කරන දේවල් ඇත්තටම කිව්වොත් කීපයක් තියෙනවා. exterior එක වගේම interior එකෙත් ඕගොල්ලෝ ඇත්තටම බලාපොරොත්තු වෙච්ච නැති විදිහේ ගොඩක් දේවල් මේ වාහනයෙන් කතා කරන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි ටක් ගාලා වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලෝගේ වාහන සීනේ සැබෑ කරන ලංකාවේ එකම 7 Rear 7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් මේ වෙලාවේ බොහොම ආදරෙන් මතක් කරන්න ඕනේ අපේ හොඳ යාළුවෝ වෙලා ඉන්න Car Zone ලංකා. ඉතින් කැන්ඩි සහ කොළඹ කියන මෙන්න මේ සිටිස් දෙකේම ලංකාවේ බොහොමයක් මිනිසුන්ට එහෙම නැත්නම් බොහොමයක් පාරිභෝගිකයන්ට ලොකු trustworthy relationship එකක් එක්ක අපිට ලංකාවේ ගන්න පුළුවන් car dealerships කියලා කිව්වොත් එහෙම උඩින්ම තියන්න පුළුවන් අනිවාර්යයෙන්ම තියන්න පුළුවන් එකනේ තමයි මෙන්න මේ Car Zone ලංකා කියලා කියන්නේ. හේතුව මොකද්ද? ඕගොල්ලෝ ගන්න හැම වාහනයකටම මාස 6ක warranty එකක් bumper to bumper warranty එකක් අනිවාර්යෙන් අද කාලේ මේ prices උඩට යනවා පල්ලෙහාට යනවා අරවා වෙනවා මේවා වෙනවා මේ අතරේ ඔයා ගන්න වාහනේ ඇත්තටම වටිනාකමක් තියෙනවද? ඔයා ගන්නේ හොඳ වාහනයක්ද? ඉතින් මේකට හොඳම නිර්ණායකයක් තමයි අපිට warranty එකක් ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය warranty එකක් හම්බෙන්නේ brand new vehicle එකකනේ. හැබැයි මෙන්න මේ කට්ටියකින් ඕගොල්ලෝ ගන්න ඕනම වාහනයක් මෙන්න මේ Car Zone ලංකා කියන අපේ යාළුවන්ගෙන් ඕගොල්ලෝ ගන්න ඕනම වාහනයකට 6 months bumper to bumper warranty එකක් මෙන්න මේගොල්ලොන්ගේ සමාගම විසින් ඕගොල්ලන්ට අරගෙන දෙනවා. ඉතින් ඒ වගේම මම පල්ලෙහාන් contact details ඔක්කොම දාලා තියන්නම්. ඉතින් මේගොල්ලොන්ගේ Facebook, website, Instagram, social media ඒ වගේම contact numbers ඔක්කොම දාලා තියන්නම්. අනිවාර්යෙන්ම මීළඟ වාහනේ purchase කරනකොට ඕගොල්ලෝ කතා කර යුතුම නම්බර් එකක් තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් ඒක ගැන කියන ගමන් අපි කතා කරන්න පටන් ගමු මෙන්න මේ කියන Nissan Juke එක ගැන. ඉතින් Nissan Juke කියලා කිව්වහම ටිකක් අර අපිට අහලා පුරුදු නමක් නෙමෙයි. ඒ වගේම මෙන්න මේ ඩිසයින් එකත් වැඩි දැකලා පුරුදු විදිහේ ඩිසයින් එකක් නෙමෙයි. ඉතින් ඇත්තටම 2010 ඉඳන් තමයි මෙන්න මේ කියන Nissan Juke කියන කායක අපිට නැත්තම් මෙන්න මේ කියන sub compact crossover එක අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් 2010 ඉඳන් අද වෙනකම් generations දෙකක් පුරාවට මෙන්න මේ කායක බලා ගන්න පුළුවන්. 2010 ඉඳන් 2017 18 විතර වගේම 2019 පස්සේ ආපු manufacturers වලට මෙන්න මේ කියන redefined ටිකක් ලොකු look එකක ලොකු dimensions උත් එක්ක මෙන්න මේ කියන Nissan Juke එක අපිට market එකේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ලංකාවේ ගොඩාක් දුරට මේ වාහනේ බලා ගන්න හම්බ වෙන්නේ කලාතුරකින් වුණාට සාමාන්‍යයෙන් කලින් Nissan Juke එක සහ අපිට පොඩ්ඩක් ඊට වඩා market එකේ බලා ගන්න හම්බ වෙන Nissan Qashqai කියන කායකට නැත්නම් ඒ කියන crossover එකට පල්ලෙහින් තමයි මෙන්න මේ කියන Nissan Juke එක අපිට බලා ගන්න
හම්බ වෙන්නේ. ඉතින් Nissan කියලා කිව්ව ගමන් අපි දන්නවා Japanese manufacturer කෙනෙක්. ඒ වගේම amazing cars මේ අපේ මාකට් එකට වගේම global මාකට් එකටත් දීලා තියෙන විදිහේ manufacturer කෙනෙක් තමයි Nissan කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ Nissan Juke කියන එක්කෙනාට ආවම කලින් එක්කෙනාට ඇත්තටම ලොකු රෙපියුටේෂන් එකක් හම්බුන්නේ නැහැ. ගොඩාක් මේගොල්ලොන්ව ටිකක් අර මෙයාගේ තියෙන මේ වියර්ඩ් ඩිසයින් එක සහ ඔක්කොමත් එක්ක පොඩ්ඩක් එච්චර හොඳට රෑන්කුන්නේ නැහැ. හැබැයි ඒ කතාව සම්පූර්ණයෙන්ම වෙනස් කරමින් මෙන්න මේ කායකට අපිට සෑහෙන්න කලින් ජුක් එකට වඩා ටිකක් ලොකුවට ඒ වගේම ගොඩක් අප්ඩේටඩ් විදියට සහ ටෙක්නෝලොජිකලි Nissan වාහනයකින් ඕගොල්ලෝ ලැබෙනවා කියලා හිතන්නේ නැති විදිහේ ටෙක්නෝලොජි එකක් එක්ක මෙන්න මේ Nissan Juke එක අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ලංකාවේ මාකට් එකේ නම් අපිට ගොඩාක් වෙලාවට 1 ලීටර් 3 සිලින්ඩර් එන්ජින් එකක් තියෙන කාර් එකක් තමයි එහෙම නැත්නම් ක්‍රොස් ඕවර් එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි ග්ලෝබල් මාකට් එකට ආවහම අපිට 1 ලීටර් 1005 ලීටර් ඒ වගේම මම ඉස්සෙල්ලා වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා වගේ GT-R එකේ තියෙන ඒ එන්ජින් එකම Juke R කියලා මෙයාගේම ස්පෝර්ටිය version එකක් එක්ක අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ලංකාවේ නම් අපිට බලා ගන්න හම්බ වෙන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ කියන 1 ලීටර් 3 සිලින්ඩර් එන්ජින් එක තමයි. ඉතින් ඒක ගැන කිව්ව හින්දා අපි හැමම බලමු මෙන්න මේ කියන 1 ලීටර් 3 සිලින්ඩර් එන්ජින් එකේ performance මොන වගේද කියලා. ඊට පස්සේ අපි එහෙමම මෙන්න මේ අමුතු Nissan Juke එක ගැන කතා කරමු. exterior design එක මොන වගේද කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මෙන්න මේ Nissan Juke එකේ එන්ජින් එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් GT-R එන්ජින් එක නැහැ. හැබැයි ඒ වෙනුවට අපිට හම්බෙන්නේ 1 ලීටර් 3 සිලින්ඩර් turbocharged එන්ජින් එකක්. ඉතින් අපි බලමු වාහනේ drive කරනකොට දැන් ගොඩාක් කට්ටිය 3 සිලින්ඩර් කිව්ව ගමන් පොඩක් complaints එනවා මේ වාහනේ යන්නේ නැහැ අරකයි මේකයි කියලා. හැබැයි මෙන්න මේ කියන එන්ජින් එකෙන් අපිට 111 horsepower generate කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම 180 Newton meter torque එකත් 1500 වගේ low RPM වලදී පවා ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම 0 to 100 reach වෙන්න සාමාන්‍යයෙන් මෙන්න මේ auto නැත්තම් මෙන්න මේ auto transmission එකේදී 11.1 seconds වගේ තමයි යන්නේ. හැබැයි manual එකේදී මිනිරට තරමක් අඩු වේලාවක් යනවා කියලා තමයි කියන්නේ. ඒකට හේතුව මෙයාගේ transmission එකට මෙයාට 7 speed dual clutch transmission එකක් තියෙන්නේ. manual එක කෙනාගේ 5 speed නැත්නම් 6 speed manual විදිහට තමයි අපිට හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා මොකක් හරි හේතුවකට manual එක මෙයාට වඩා 0 to 100 නැත්නම් අපිට initial speed එක පොඩ්ඩක් වැඩි කියලා තමයි තියෙන්නේ. ඊට අමතරව වාහන දෙකේම අපිට 180 km/h වෙනකන් top speed එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම transmission එක එම කියලා කිව්ව හින්දා drive train එකට ආවහම වාහනේ නිපද වෙන බලය ඉස්සරහ රෝද වලට තමයි generate කරලා යවන්නේ. ඉතින් එතකොට මේක front wheel නැත්නම් FF කියන layout එකෙන් තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙයාගේ අනිත් වලට එනකොට especially 3.8 liter twin turbo V6 එකත් එක්ක එනකොට all wheel drive විදියට අපිට බලන්න පුළුවන්. ඒත් එක්කම GT-R exhaust එක පවා ඒ වාහනේදී ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් fuel consumption එකට එනකොට සාමාන්‍යයෙන් urban areas වල නම් අපිට 10 kilometers per liter වගේ average fuel consumption එක තමයි ලබා ගන්න ඉන්නේ. හැබැයි ඔය long distance travel කරනකොට අනිවාර්යෙන් ඔයාට 15 kilometers per liter වගේ සාපේක්ෂව හොඳ fuel consumption එකක් ඇත්තම කිව්වොත් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම 46 liter fuel tank එකක් අපිට මෙන්න මේ වාහනයෙන් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම service cost එක විදියට අපිට සාමාන්‍යයෙන් රුපියල් 25000ක් සහ 30000ක් අතර මුදලක් තමයි මෙන්න මේ අද තියෙන වාතාවරණයට අනුව අපිට වැය කරන්න සිදු වෙන්නේ. හැබැයි මේ ගණන් ඉතින් එන්න උඩට යනවා මිසක් පල්ලෙහාට එන්න තියෙන සම්භාවිතාවය නම් ගොඩක් අඩුයි. ඉතින් මේක ගැන කියන ගමන් අපි වාහනේ exterior design එක ගැන දැන් කතා කරමු. හරි ඉතින් දැන් කතා කරන්න තියෙන්නේ මෙන්න මේ 2020 manufactured Nissan Juke Tecna Plus කියන එකේ exterior එක. මොකද මේ Tecna Plus කියලා කියවම ඉතින් මෙන්න මේ ගොඩාක් වාහනවල අපිට ඉතින් ඔය trim levels හම්බ වෙනවානේ. අන්නේ trim levels වල Nissan Juke එකට ගන්න පුළුවන් highest grade එක තමයි Tecna Plus කියලා කියන්නේ. ඉතින් ඊට අමතරව මාකට්ස් වලට වෙන වෙනම ඇත්තම කිව්වොත් එක එක trim levels අපිට බලා ගන්න පුළුවන්. ඉතින් Nissan වාහන වලට එනකොට ඇත්තටම මේගොල්ලෝගේ global market එකට කියලා commonly අනිමේ අපිට හම්බ වෙන්නේ සමහර regions වලට සමහර trim levels ඒ වගේම අපේ මේ UK සහ Japanese පැත්තට අදාළ ඒවලට වෙනම විදියට බලන්න පුළුවන්. ඉතින් මම මේ දෙකම දෙපැත්තෙන් screen එකේ දාන්න. ඒතර ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් ඒකෙන් Tecna Plus කියලා ඔයගොල්ලෝ දකින්න පැත්තේ තමයි අපිට මේ ලංකාවේ තියෙන වාහන ටික බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම අපි බොහොම ඉක්මනින් exterior design එක ගැන කතා කරන්න පටන් ගමු. ඉතින් බොහොම unique design එකක් තමයි සාමාන්‍යයෙන් crossover එකකින් ඕගොල්ලෝ expect කරන්නේ නැති විදිහේ අමුතුම අර alien look එකක් දෙන්න ඒ වගේම sportier look එකක් දෙන විදිහේ අමුතුම ටිකක් redefined look එකක් තමයි මෙන්න මේ කියන Nissan Juke එකෙන් අපිට බලා ගන්න හම්බෙලා තියෙන්නේ. ඉතින් වාහනේ sporty පැත්තට හැදිලා තිබ්බට අපිට සමහර chrome parts උත් මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා
තිනවා. ඉතින් ගොඩක්ම අයිකොනික් පාර්ට් එක තමයි මේගොල්ලෝගේ ලයිට්ස්. ඉතින් මේකේ අපිට මෙන්න මේ ලයිට් එක ඩේ ටයිම් රනින් ලයිට් එකක් විදිහට බලා ගන්න වගේම මෙන්න මේ ටික තමයි මේන් ලයිට් එකක් විදිහට බලා ගන්න හම්බෙන්නේ. ඊට අමතරව මෙන්න මේ වගේ තවත් ෆොග් ලයිට් එකක් විදිහට පල්ලෙහෙන් ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව පොඩි අර Nissan වාහනවල බලා ගන්න පුළුවන් වෙන විදිහේ ස්පෝටි ග්‍රිල් එකක් අපිට මෙන්න මේ විදිහට ටිකක් අමුතු විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම අර aerodynamically perfect වෙන විදිහට තමයි ලස්සන්ට අපිට මේ වලින් එයා ෆ්ලෝ එක ඇතුළට එන විදිහට අරගෙන දෙන්න පුළුවන් වෙන්නේ. හැබැයි මෙන්න මේ පැත්තෙන් නම් අපිට ෆේක් වෙන්ස් නියන් අර performance ගතිය පොඩ්ඩක් නැත්තම් ස්පෝටි ගතිය ඉන්ක්ලූඩ් කරලා නැත්තම් වැඩි කරලා පෙන්වන්න පුළුවන් වෙන විදිහට මෙහෙම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව ගොඩක් එහෙම විශේෂයෙන්ම කියලා කතා කරන දේවල් ටිකක් නැහැ. හැබැයි ඕගොල්ලන්ට සමහර කට්ටියක ඉතින් මික්ස් ෆීලිංගස් තමයි තියෙන්නේ මේ වාහනේ ඩිසයින් එක ගත්තම. හැබැයි ගොඩක් කට්ටියගේ ග්ලෝබල් කට්ටියගේ පවා මෙන්න මේ කියන ජූක් එකට කලින් ජූක් එකට වඩා ගොඩාක් හොඳ ප්‍රතිචාර තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඊට අමතරව සාමාන්‍යයෙන් 180 mm විතර ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා ඉස්සරහ අප්‍රෝච් ඇන්ගල් එකත් එක්ක. ඒත් එක්ක මම සයිඩ් වීව් එකට ආවම අපිට අර මං කිව්ව ක්‍රොස්ஓවර් ලුක් එක අපිට බොහොම ලස්සන බලන්න පුළුවන්. හැබැයි අර මං මුලින් කිව්ව එරෝඩයිනමික්ස් උත් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මොකද මෙයාගේ රූෆ් ලයින් එක එන්න පිටිපස්සට එනකොට පොඩ්ඩක් අර ස්වූපින් ලයින් එකක් එක්ක තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් අර මේ ආසට පොළොව වගේ නැත්තම් වමට දකුණ වගේ විරුද්ධ වලට ගත්තම Toyota සහ Nissan කියලා කියන්නේ ටිකක් අර එහෙම විරුද්ධ කියන ඔපොසිට් කියලා දෙයක් නැහැ. හැබැයි අර නිකන් rivalry එක සෑහෙන හොඳටම තියෙන එකක්. ඉතින් මෙයාගේ මේ වගේ ඩිසයින් එකක් තියෙනකොට Toyota CHR කියන කාර් එකත් නැත්නම් ඒ කියන crossover එකත් අපිට මෙන්න මේ වගේම තමයි බලන්න පුළුවන්. ඉතින් මම දැන් side view එක ගැන කතා කරනකොට පොඩ්ඩක් මේ දෙන්නම එකට අපිට බලා ගන්න පුළුවන් වෙන පොඩි resembles ගතියක් අපිට බලන්න පුළුවන්. ඉතින් මම ඒව ගැනත් කතා කරන්න එන්නම්. ඉතින් මේ අපිට 19 inch සම්පූර්ණ බොහොම ලස්සන metallic look එකක් සහ මෙන්න මේ වගේ gloss black look එකක් එක්ක හම්බෙලා තියෙන alloy wheels තමයි අපිට බලා ගන්න හැකියාවක් එන්න. අපි බලමු වාහනේ drive කරනකොට මොන වගේද වාහනේ turning circle එක අපිට කොච්චර දුරට පාර ලස්සන මැනුව කරගන්න පුළුවන්ද සහ ඔක්කොම දේවල් ටික අපි කතා කරමු. ඉතින් ඒත් එක්කම පිටිපස්සට එනකොට ඉස්සරහ අපිට ෆ්‍රන්ට් කැමරා එකක් හම්බ වෙනවා. ඒත් එක්කම මෙන්න මෙතන පල්ලෙහානොත් අපිට කැමරාස් දෙකක් බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. මේකේ බර්ඩ් view එහෙම නැත්නම් 360 කැමරා කියන ඔප්ෂන් එකත් ලබා ගන්න හැකියාවක් හම්බ වෙන හින්දා මේවත් අර මම කිව්වා ටෙක්නා ප්ලස් කියන පැකේජ් එකෙන් තමයි බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව මේකට ක්‍රොස්ஓවර්නේ ක්‍රොස්ஓවර් කියලා කිව්වම සාමාන්‍යයෙන් අපි අර RAV4 වීඩියෝ එකේදී මම මෙතන ලින්ක් එක දාලා තියන්න. ඒකෙදිත් අපි කතා වුණා කාර් එකක් පොඩි වැඩි SUV එක ලොකු වැඩි කට්ටියට SUV එකේ කාර් එකේ දෙකේම වෙන දේවල් ටික කරගන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ ක්‍රොස් ඕවර්ස් හැදිලා ඉන්නේ. ඉතින් ඒ හින්දා අපිට සාමාන්‍යයෙන් සෑහෙන හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මෙන්න මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඒකට හේතුව අපිට මේ වාහනේ තියෙන ඕෆ් රෝඩ් කැපැසිටි එක නැත්තම් ලංකාවේ ඕනම තැනකට බොහොම පහසුවෙන් යන්න පුළුවන් විදිහට බලා ගන්න ඕන වෙන හින්දා. ඉතින් ඊට අමතරව අපිට වින්කර් මිරර්ස්, පවර් මිරර්ස්, බ්ලයින්ඩ් ස්පොට් ඇසිස්ට් ඒ ඔක්කොම ටික බොහොම ලස්සනට හම්බෙලා තිනවා. ඒ වගේම මෙන්න මේ වගේ කීලස් එන්ට්‍රි ඔප්ෂන් එකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්න මේම කළා. ඒක දෙක පාරක් ඔබලා ලොක් කරගන්න සහ අන්ලොක් කරගන්න මෙන්න මේ වගේ පුළුවන්. ඉතින් ඒත් එක්කම ඩෝ ඕපනින් එකත් මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් Nissan Juke එකේ ඉන්ටීරියර් එක මෙන්න මේ විදිහට මුලින්ම ඔයගොල්ලන්ට පෙන්වන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඉන්ටීරියර් එකට ගියාමත් අපි බොහොම ලස්සනට එක්ගෙන එකින් එක කතා කරමු. මොකද මෙයාගේ ඉන්ටීරියර් එකෙත් මෙන්න මේ එක්ස්ටීරියර් එක වගේම අමුතු දේවල් ගොඩක් කතා කරන්න තියෙන හින්දා. ඉතින් ඒත් එක්කම සාමාන්‍යයෙන් මගේ උස 5'5 වගේ. එතකොට ඔයගොල්ලන්ට පේනවා මොන වගේ උසක්ද මේ වාහනේට අපිට බලා ගන්න හම්බ වෙන්නේ කියලා. ඒ වගේම CHR එකත් එක්ක අපිට මුලින්ම අර මේක CHR වගේ මයි කියලා හිතන එක පළවෙනි දේ තමයි මෙන්න මේ තියෙන ඩෝර් හැන්ඩල් එක. ඉතින් පිටිපස්සේ මෙන්න මේ වගේ මේ උඩ ලෙවල් එක නැත්තම් මෙන්න මේ කියන අපිට සාමාන්‍ය ඩෝර් හැන්ඩල් එකක් මෙන්න මෙතනින් හම්බෙන්නේ. ඉතින් මෙතන අපිට ඉන්වින්සිබල් ඩෝර් හැන්ඩල් එකක් විදියට මෙන්න මේ වාහනේ මෙන්න මේ හැටම එම්බෙඩ් කරපු විදියට තමයි අපිට ඒක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ ඇක්සස් එකක් වාහනේ පිටිපස්සේ යන කට්ටියට ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට ඉතින් අර වාහනේ ඇරෝඩයිනමිකලි සහ මේක අර ස්පෝර්ටි ලුක් එක සහ ඒ ඔක්කොම බොහොම ලස්සන ලබා ගන්න පුළුවන් වෙන විදිහේ නැරෝ බොඩි ලයින්ස් ඒ වගේම ටික එළියට ඇවිල්ලා තියෙන බොඩි ලයින්ස් ඒ ඔක්කොම බොහොම අර එජයිල් ලස්සන විදිහට බලා ගන්න හැකියාවක් මෙන්න මේ වාහනේදී හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ ගැන කතා කරන ගමන් අපි දැන් එහෙමම වාහනේ රියර් ඩිසයින් එක ගැන කතා කරමු. හරි ඉතින් එහෙමම අපි දැන් රියර් ඩිසයින් එක ගැන කතා කරනවොත් අර ඉස්සරහෙන් සයිඩ් වීව් එකෙන් බලා ගන්න පුළුවන් වෙච්ච ඒ ස්පෝටිය ඒ කම්පැක්ට් ක්‍රොස්ஓවර් කියන ඒ ඩිසයින් එක ඒ විදිහටම බොහොම ලස්සනට ඉස්සරහට තරහ ලස්සනට පිටිපස්සට ඇත්තටම කිව්වොත් මම හිතන්නේ කන්ටිනියු වෙලා තියෙනවා. ඉතින් අපිට අර මේ Nissan Qashqai එකේ වගේම තමයි පිටිපස්සේ රියලයිස් බලන්න හම්බෙන්නේ. හැබැයි ඊට වඩා ටිකක් ස්පෝටිය විදිහට මෙහෙම බොඩි එකෙන් එළියට ඇවිල්ලා ලස්සන එජ්ජි ඩිසයින් එකක් තමයි ඒ ටික අපිට බලන්න පුළුවන් වෙන්නේ. ගොඩක් වාහන වගේම ස්ප්ලිට් රියර් ලැම්ප්ස් එක තමයි බලා ගන්න හම්බෙන්නේ. වගේ ෂාර්ක් ෆින් එක හම්බෙලා තිනවා.
ෆික්ස් ස්පොයිලර් එකක් හම්බෙලා තිනවා සෙන්ටර් මවුන්ටඩ් ලැම්ප් එකක් බලන්න හම්බෙලා තිනවා ඊට අමතරව බොහොම සරලව Nissan Juke මොකද එච්චර තමයි අපි වාහන දැනගන්න ඕනේ ඉතින් ඒ වගේ මේ ඩිසයින් එක දැක්ක ගමන්ම අනිවාර්යෙන් හැබැයි ගොඩක් අයට මේක Nissan Juke කියලා වියර්ඩ් උනාට ඩිසයින් එක ඒක අර ටක් ගාලා මතක හිටින විදිහට මාකට් එකට අරන් එන්න හැකියාවක් මෙන්න මේ Nissan සමාගමට හැකියාවක් හම්බ වෙලා තිනවා ඉතින් එතනින් පල්ලෙහාට එනකොට අපිට ගොඩාක්ම අර මේකේ අර ස්පෝටිය ඩිසයින් එක මේකේ අර තියෙන ඒ අර ඩිසයින් එක කන්ටිනියු වෙන විදිහටම තමයි අපිට බලාගන්න හම්බෙන්නේ ඉතින් මෙන්න මේ වගේ ෆේක් වෙන්ස් අපිට බලාගන්න පුළුවන් ඒ වගේම අර ටිකක් අර මේ රිෆ්ලෙක්ටර්ස් බලාගන්න පුළුවන් ඊට පස්සේ අපිට නම් එක්සෝස්ට් එකක් එහෙම නැත්නම් පිටිපස්සේ මුකුත් ඒ වගේ බලාගන්න හම්බ වෙන්නේ නැහැ ඉතින් ඒ වගේම අර මේ ඩිෆියුසර් එකක් ඒ වගේ අර ෆේක් එලිමන්ට්ස් ඇත්තටම කිව්වොත් මේ වාහනේ ටිකක් අඩුයි මෙන්න මේ තියෙන උඩ ඒව ටිකට අරගෙන ඊට අමතරව අපිට එක්සෝස්ට් එකක් විදිහට මෙන්න මේ පැත්තෙන් බලාගන්න හැකියාවක් හම්බ වෙලා තිනවා ඉතින් පිටිපස්සට ආවමත් සාමාන්‍ය හොඳ අර මම කිව්ව ක්‍රොස් ඕවර් එකකින් අපි බලාගන්න බලාපොරොත්තු වෙන විදිහේ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් මේ වාහනේට අපිට බලාගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව පිටිපස්සේ obviously රිවර්ස් කැමරා එකක් බලාගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මෙන්න මේ විදිහට අපිට අපේ බූට් ඩෝර් එක ඕපන් කරගන්න පුළුවන්. සාමාන්‍ය ප්‍රැක්ටිකල් කම්පැක්ට් ක්‍රොස් ඕවර් එකකට ගැලපෙන විදිහේ ලගේජ් ස්පේස් එකක් එහෙම නැත්නම් බූට් ස්පේස් එකක් අපිට මෙන්න මේ විදිහට බලන්න පුළුවන් මෙන්න මේ වගේ ට්‍රේ එකකුත් එක්ක. ඉතින් ඒක අපිට ඕන නම් ඕගොල්ලෝ දන්නවා මෙන්න මේ විදිහට මේ කැලි දෙක දාලා මෙතන මෙහෙම ගලවලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ ඒරියා එක මෙන්න මේ විදිහට රේස් කරලා තවත් මෙන්න මේ වගේ හිඩන් ඒරියා එකක් ගන්න පුළුවන්. ඉතින් එයාවත් ඉස්සුවාම මෙන්න මේ විදිහට තවත් ඒරියා එකක් අපිට ඕන නම් අපේ ටූල් කිට් එකත් එක්කම මෙන්න මේ විදිහට අපේ එයා ප්‍රෙෂර් කිට් එක සහ අනිකුත් දේවලුත් එක්ක බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපිට බොහොම ලේසියෙන් මේ වාහනේ කතා කරන් තින්නේ. මේක හොඳ කියන්නේ සාමාන්‍ය දැන් මෙයා පොඩ්ඩක් උසයිනේ. ඉතින් අපි බඩු මොන හරි මෙහෙම අරගන්නකොට මෙතන දැන් මෙයා නැතුව තිබ්බොත් එහෙම මෙතන තියෙන ෆ්ලෝ හම්ප් එක සෑහෙන ලොකුයි. ඉතින් ඒ හින්දා තමයි මෙන්න මේ වගේ ට්‍රේ එකක් අපිට හම්බෙලා තියෙන ඉතින් බොහොම ලේසියෙන් මේ වගේ බඩු දාගන්න පුළුවන්. ඉතින් මොන හරි උස දෙයක් තියෙනවා නම් අපිට පුළුවන් අර කියන අපිට හම්බෙච්ච බෙනිෆිට් එක පොඩ්ඩක් අයින් කරලා මේ කෑල්ල අපිට ගලවලා අයින් කරලා තව ටිකක් ගැඹුරු දේවල් නැත්නම් ඩීප් විදිහට මේකට ඇතුළට දාගන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මෙන්න මේ වාහනේ එක්ස්ටීරියර් ඩිසයින් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ වෙනකන් රෙදිසිට බොහොම ස්තුතියි. දැන් තවත් ඉන්ට්‍රස්ටිං විදිහට මේ වාහනේ ඉන්ටීරියර් ගැන කතා කරන්න යමු. හරි ඉතින් ඔන්න දැන් අපි මෙන්න මේ Nissan Juke එක ඉන්ටීරියර් ගැන කතා කරන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉන්ටීරියර් එකට આવමත් සාමාන්‍ය Nissan වාහනත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට ටිකක් අර අමුතු විදිහේ ලුක් එකක් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් වාහනේ ස්ටාර්ට් කරගෙන යමු. ඔන්න ඔය විදිහට අපිට ස්ටාර්ට් කරගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් මේ අර 3 සිලින්ඩර් එකේ ভাইබ්‍රේෂන් එක චුට්ටක් ඇත්තටම ඇතුළට තේරෙන්නේ නැතුව නෙමෙයි. ඉතින් ඒක ඇත්තටම අපිට තේරෙනවා පොඩ්ඩක් අර ভাইබ්‍රේෂන් එකක් ඇත්තටම කිව්වොත් වාහනෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවා. ඉතින් කොහොම හරි බිල්ඩින් ක්වොලිටි එකට ගත්තොත් එහෙම අපිට මේ වාහනේ මැටීරියල්ස් කීපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් එකක් තමයි මෙන්න මේ වගේ ලෙදර්ස් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට පේනවා මේ වෙල්වෙට් එක වගේ ඇල්කන්ටාරා මැටීරියල්ස් මේ වාහනේ මෙන්න මේ ඩෑෂ්බෝඩ් එකේ මෙන්න මේ දොරවල් වල අපොස්ට්‍රේ එකේ ඒ වගේම මේ සීට්ස් වල පවා මෙන්න මේ දෙපැත්තෙන් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට තව ලෙදර් මැටීරියල්ස් උත් බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඕවරෝල් බිල්ඩින් ක්වොලිටි එකට ආවොත් එහෙම සාමාන්‍යයෙන් ඉතින් අර මේ පොඩ්ඩක් අර මේ ස්ටඩි විදිහට තියෙනවා. හැබැයි ඉතින් සමහර තැන්වල නම් මේ මෙන්න මේ වගේ පොඩ්ඩක් ඉතින් ඔය හෙල්ලෙන පාර්ට්ස් උත් නැතුවම නෙමෙයි. හැබැයි ඉතින් කොහොමද දැන් මේක අර ජැපනීස් නමක් එක්ක එන දැන් මේ වාහනේ නම් මං හිතන්නේ UK imported vehicle එකක්. ඉතින් ඒක හින්දා තමයි අපිට මේ වගේ ඔප්ෂන්ස් උයර මේ ඔක්කොම හම්බෙන්නේ. නැත්තම් මේ කිසි දෙයක් ඇත්තටම කිව්වොත් හම්බෙන්නේ නැති විදිහට අපිට දැන් අර පරණ වාහන වගේ පොඩි කැසට් එකක් වගේ එකක් අන්න ඒ වගේ එකක් පවා මේ වාහනයෙන් ලබා ගන්න හැකියාවක් ඇත්තටම කිව්වොත් තියෙනවා. ඉතින් මේ දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට කතා කරන්න පටන් අරගෙන යමු. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා අර අල්කන්ටාරා සහ මේ ඒ මැටීරියල්ස් ඔක්කොම අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ වාහනේ උඩින් ඉඳන් බැලුවම ටිකක් මෙන්න මෙහෙම ඕවල් වගේ තමයි පේන්නේ. ඕගොල්ලන්ට මෙන්න මෙතනට આવොත් එහෙම ඒක පොඩ්ඩක් පේනවා මේ අර උඩින් පේන ලුක් එක. ඉතින් අන්න මෙයාගෙත් ඇත්තටම මෙන්න මෙතන මේ ලේඅවුට් එක තියෙන්නේත් අන්න ඒ වගේම පුංචි ඒකට පොඩි දෙයක් ඇඩ් කරන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. අපිට ඉස්සරහා දෙක නම් ඔටෝ හම්බෙලා තියෙන්නේ. පිටිපස්සේ වින්ඩෝස් නම් අපිට මැනුවල් ඒ කියන්නේ නෝමල් ඒ කියන්නේ ඔටෝ ෆන්ක්ෂන් එක ඔටෝ වින්ඩෝස් තිබ්බතර ඔටෝ එකේ ඔටෝ නෙවෙයි නැතුව නෝමල් විදිහට තමයි බලා ගන්න හම්බ. ඊට අමතරව පවර් මිරර්ස් ටික අපිට බොහොම ලස්සන බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ පැත්තට එනකොට අපිට අපේ ලයිට්ස් ටික ලෙවල් අප් කරගන්න එක සහ එන්ජින් ඔට් ඔෆ් බටන් එක හම්බෙලා තිනවා. ඊට අමතරව ක්‍රූස් කන්ට්‍රෝල් වල
කරලා අපිට මේ වාහනේ හැකියාවක් තියෙනවා ඔයාගේ අර ලේන් ඩිපාර්චර් එකට එනකොට පොඩ්ඩක් ආයෙත් ඔයා ට්‍රැක් එකෙන් එළියට යනවා නම් මෙයාට හැකියාවක් තියෙනවා ආයෙත් මෙහෙම ට්‍රැක් එකට පොඩ්ඩක් ඇදලා ගන්න. ඉතින් අන්න ඒ ඔප්ෂන් එක බලන්න පුළුවන්. ඊට අමතරව මේකේ බ්‍රයිට්නස් අඩු වැඩි කරගන්න එක සහ අනිකුත් ට්‍රිප් ප්‍රීසෙට් එක සහ අන්න ඒ දෙක තමයි අපිට බොහොම ලේසියෙන් බලා ගන්න තියෙන්නේ. ඉතින් එහෙමම තව ටිකක් වමට එනකොට අපිට මෙන්න මේ වගේ පොඩි අයිටම් එකක් එක්කම අපේ කොක්පිට් view එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේන්ලිම අපේ ටෙකොමීටර් නැත්නම් RPM මීටර් එක සහ ස්පීඩෝමීටර් එක දෙපැත්තෙන් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මැද්දේ අපිට ෆුල් ඩිජිටල් ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ අපිට ගොඩාක් ඉන්ෆර්මේෂන් ඇත්තටම කිව්වොත් ලබා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අපිට කොම්පස් එකක් හම්බෙලා තිනවා. ඊට අමතරව මෙන්න මෙතන පල්ලෙහානොත් අපිට මෙනු එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපේ මල්ටිමීඩියා සහ අපේ ඩ්‍රයිවර් ඇසිස්ටන්ට් පැකේජ් එකත් එක්ක මේකේ හම්බෙන්න ඕන ගොඩාක් සේෆ්ටි ඔප්ෂන්ස් මේ වාහනේදී අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපිට අන්න ඒ ටික බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මොන හරි warnings තියෙනවා නම් සහ settings අර මේවා ටික බොහොම ලේසියෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම එහෙමම එළියට එන්නම්. ආවම අපිට අපේ dual multifunction ස්ටියරිං වීල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ තියෙන buttons වලින් අපිට අර ඒ QR screen එක සහ volume up down එක සහ seek කරන්න පුළුවන් සහ return button එක බොහොම ලේසියෙන් අපිට හම්බෙලා තියෙනවා. දකුණු පැත්තෙන් අපිට අපේ adaptive cruise control සහ ඒ වලට අවදාළ කරන විදිහේ buttons ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව flat bottom steering wheel එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ paddle shifters උත් එක්ක. ඉතින් අපි drive කරනකොට අපි බලමු මොන වගේද මේ වාහනේ output එක අපිට ගන්න පුළුවන් හැකියාවක් හම්බ වෙන්නේ කියලා. ඉතින් ඉතින් වමට යන්න කලින් මම මේ පොඩ්ඩක් මං ඉන්න මේ පොසිෂන් එකට එන්න. මේ සීට් එකේ අපිට ඇත්තටම කිව්වොත් ඉලෙක්ට්‍රික් සීට්ස් හම්බ වෙන්නේ නැහැ. අපිට මෙන්න මේ ලීව් එකක් හම්බ වෙනවා සීට් එක උඩට පහත් කරගන්න පුළුවන් විදිහට. ඒකට අමතරව අපිට මෙන්න මේ වගේ කෑල්ලකින් මේක ටිල්ට් කරගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඊට අමතරව වාහනේ මෙන්න මේ විදිහට ඉස්සරහ පස්සට කරගන්න පුළුවන්. හැබැයි මෙන්න මෙයාව අපිට ටිල්ට් කරගන්න බෑ. ඉතින් ගොඩක් වාහනවල සාමාන්‍යයෙන් මෙයාවත් අපිට ටිල්ට් කරගන්න පුළුවන්. ඉතින් මේකේ මේ ඇත්තටම කිව්වොත් අර ස්පෝටි එක්ස්පීරියන්ස් එක එළියට ගන්න ඕන හින්දා තමයි මෙන්න මේ විදිහට අපිට සීට්ස් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ සීට්ස් වලට ආවම ඉතින් සාමාන්‍ය හොඳ කම්ෆර්ට් එකක්, සාමාන්‍ය ඇවරේජ් ලෙවල් එකක කම්ෆර්ට් එකක් අපිට මේ වාහනේ බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම ඒකට ආපු හින්දා මම පොඩ්ඩක් මේකේ මේ ස්පේස් එක ගැන කතා කරන්න. ඉතින් මේ සාමාන්‍ය කම්පැක්ට් ක්‍රොස්ஓවර් එකක් විදිහට අපිට හොඳ ලෙග් රූම් එකක්, හෙඩ් රූම් එකක් හම්බෙලා තියෙනවා. හැබැයි අපේ වාහනේ විත් එක නම් ඇත්තටම පොඩ්ඩක් මදි. ඒ කියන්නේ අර කම්පැක්ට් කියන එක අපිට හොඳට පොඩ්ඩක් ඇත්තටම කිව්වොත් තේරෙන්නේ නැතුව නෙවෙයි. ඊට අමතරව අපිට සෑහෙන ලොකු ඩෝබින් එකක් හම්බෙලා තිනවා. වතුර බෝතලයක් සහ ටිකක් ලොකු ටිෂු පැක් එකක් වගේ මොන හරි දෙයක් දාගන්න. ඊට අමතරව අපි මේ ග්‍රැබ් හැන්ඩල් එකටත් අපිට කාගෝ නැත්නම් චූටි කම්පාර්ට්මන්ට් ඒරියා එකක් හම්බෙලා තිනවා. ඊට අමතරව මෙන්න මෙතනිනුත් අපිට ස්ටෝරේජ් ඒරියා එකක් බලා ගන්න පුළුවන්. කප් හෝල්ඩර්ස් දෙකක් හම්බෙලා තිනවා. ඊට අමතරව තවත් මෙන්න මේ වගේ ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් සෑහෙන ලොකු විදිහේ ග්ලව් බොක්ස් එකක් ඇත්තටම කිව්වොත් අපිට බලා ගන්න පුළුවන්. ඒකෙත් මෙන්න මේ වගේ ස්ටේජස් දෙකකට කඩලා තිනවා. ඉතින් ඒක ඇත්තටම පොඩ්ඩක් අර ඉනෝවේටිව් විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමම අපේ ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකට આવොත් එහෙම අපිට fully touch screen එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. හැබැයි අර සෙන්සිටිවිටි එක නම් අපිට එහෙම ලොකුවටම කියලා බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊට අමතරව අපිට set navigation බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ වාහනේ Apple CarPlay සහ අනිකුත් Android Auto ඒ දෙකම අපිට බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඒත් අමතරව මෙන්න මේ වගේ shortcuts පවා බලා ගන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් අන්න අර මං කිව්ව 360 කැමරා වල look එක මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. not the best cameras නැත්තම් තියෙන හොඳම technology එකේ cameras නෙමෙයි. හැබැයි අපිට අපේ වැඩේ කරගන්න පුළුවන් වෙන විදිහට ඒක හම්බෙලා තිනවා. මෙන්න මේ වගේ ගයිඩ්ලයින්ස් උත් එක්කම. ඉතින් ඔන්න ඔය විදිහට අපිට ඒ ටික ගැන කතා කරන්න හැකියාවක් හම්බෙලා තිනවා. ඉතින් මේ ඔක්කොම ඔප්ෂන්ස් මේ අර මං කිව්ව ටෙක්නා ප්ලස් එකට තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් එතනින් පල්ලෙහාට ආවම මේ අපිට දැන් අර ටර්බෝ එන්ජින්ස් නැත්නම් අර රොකට් ස්පේස් ෂිප්ස් වල වගේ මෙන්න මේ අමුතු විදිහට තමයි මේ වාහනේ මෙන්න මේ කියන AC ලූවර්ස් ටික බලා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් අපිට ඔෆ් කරගන්න ඕන එකට මෙන්න මේ විදිහට දෙපැත්තට කරගන්න තමයි තියෙන්නේ. හැබැයි මම පොඩ්ඩක් කතා කරන්න නැතුව මේවා එහෙට මෙහෙට කරොත් එහෙම ඔයගොල්ලන්ට ඇහෙනවද දන්නේ නැහැ. මේකේ එයා ෆ්ලෝ එක විසිකලා යන වෙදියත් එක්ක නිකන් අමුතු සද්දයක් අපිට ඇහෙනවා. ඉතින් ඒක අර මේ පොඩ්ඩක් වාහනේ බිල්ටින් ක්වොලිටි එක ගැන සමහර කට්ටිය පොඩ්ඩක් ක්‍රිටිසයිස් කරලා ඇත්තටම කිව්වොත් තිබ්බා. ඉතින් පල්ලෙහාට ආවම අපිට සීට් හීටර්ස් ඔප්ෂන්ස් දෙකක් ඉස්සරහා සීට්ස් දෙකට හම්බ වෙනවා.
අනිකුත් ඒවා ටික නම් අපිට බොහොම සරල විදියට මේ පැත්තෙන් අපේ ටෙම්පරේචර් එක සහ AC blower speed එක මෙන්න මේ පැත්තෙන් අපිට වෙනස් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඊට අමතරව එතනින් පල්ලෙහාටම අපිට තවත් USB port එකක්, aux port එකක් සහ power outlet එකක් මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මේවා බොහොම සාමාන්‍ය දේවල් විදියට අපේ රියසන් YouTube channel එකේ වීඩියෝස් බලන ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම අඳුනලා දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ හැට මම අර ඕගොල්ලන්ට පෙන්වන විදිහ Alcantara material එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ වාහනේ සීට්ස් වලට ආවම මට ඇත්තටම ඉස්සෙල්ලා කියන්න අමතක වෙච්ච මේ වාහනේ තියෙන වැදගත්ම ඔප්ෂන් එක තමයි මෙන්න මෙයා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ගහලා තියෙනවා Bose Personal Plus. ඉතින් මේ වාහනේ මෙන්න මේ කියන කස්ටමයිස් Bose sound system එක අපිට ගන්න පුළුවන්. මං හිතන්නේ මෙන්න මේ කියන head rest එක එහෙම නැත්නම් මෙන්න මේ කියන seat එකේම speakers බලා ගන්න විදිහට අපේ channel එකේ සහ මං හිතන්නේ මගේ නිපොඩ්කාස්ට් channel එකේ පවා මං ඔයගොල්ලන්ට ගෙනල්ලා නැති විදිහේ option එකක් තමයි මෙන්න මේක. ඉතින් මේ Cadillac වගේ ලොකු luxury SUVs වලට පවා මෙන්න මේ ඊයේ පෙරේද තමයි මෙන්න මේ option එක ඇත්තටම ආවේ. ඉතින් exceptional quality එකක් තියෙන audio system එකක් මෙන්න මේ කියන Nissan Juke එකෙන් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම මේ අර කියන Tecna Plus එකට තමයි අනිවාර්යයෙන්ම අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඊට අමතරව අපිට start stop button එක බලන්න පුළුවන්. ඊට අමතරව වාහනේ ambient lighting තියෙනවා. ඒ මේක මෙතනින් බලන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ දොරවල් මැද්දෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේ බොහොම තැන් වලින් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. මෙන්න මේ වලත් ඔයගොල්ලන්ට පේනවා අර carbon fiber වගේ material එකක් මේ වාහනේ ස්පෝර්ටි ගතිය තවත් වැඩි කරන්න පුළුවන් වෙන විදියට අපිට හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට අපේ gear knob එක බොහොම ලස්සන බලන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ D එකට දාලා අපිට අපේ pedal shifters වලින් වාහනේ drive කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන අපිට drive modes මෙතන D modes ටික බලා ගන්න පුළුවන්. eco standard කියන දෙකට. ඉතින් අපිට eco දාන්නම ඉතින් ඔයගොල්ලෝ දන්න මොකද වෙන්නේ කියලා. ඉතින් ඒක ඒ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගේ දේවල් ටිකක් තමයි බොහොම ලේසියෙන් අපිට මෙන්න මේ වාහනේ කතා කරන්න හැකියාවක් හම්බ වෙන්නේ. පුළුවන් වුණොත් අපි මෙන්න මේ Bose sound system එක මොන විදිහටද වැඩ කරන්නේ කියලා ඔයගොල්ලන්ට බලන්න. ඉතින් ඒකනම් tweeters සහ speakers පිටිපස්සෙත් අපිට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන කියන ගමන් එහෙමම පිටිපස්සේ seats වලට ගිහලා බලමු පිටිපස්ස මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි පිටිපස්සේ seats වලට ආවම අපිට බලා ගන්න හම්බෙන්නේ. මේක තමයි මගේ immediate seating position එක. මේක තමයි මගේ මේ වෙලාව නම් seat එක ටිකක් වැඩිපුර පස්සට අරගෙන තියෙන්නේ. හැබැයි පොඩ්ඩක් cram ගතියක් ඇත්තටම කිව්වොත් නැතුව නෙමෙයි. ඉතින් ඉස්සරහට සාපේක්ෂව පිටිපස්ස නම් ටිකක් අඩු leg space එකක් තමයි අපිට හම්බ වෙන්නේ. headroom එක නම් සාමාන්‍යයෙන් 5.5 වගේ average උසක් නැත්නම් මගේ උස 5.5. ඉතින් ඒ වගේ average උසක් තියෙන එකකට සාපේක්ෂව අවුලක් නැහැ කියලා කියන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ අර bucket seats වගේ අපිට හම්බ වෙන seat එකේ ලස්සනම part එක මෙන්න මෙතන මේ map දෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ඇත්තම කිව්වොත් ඉස්සරහා මෙන්න මෙතන පොඩි කවුලුවක් තියෙනවා. ඉතින් ඒ කවුලුවෙන් ඇත්තම ගන්න පුළුවන් වැඩක් නැහැ. හැබැයි ඉතින් මේ වාහනේ ටිකක් අර මේ ලස්සනට අපිට ගන්න පුළුවන්. ඉතින් අර 3 cylinder එකේ පොඩි අඩුපාඩු අපිට පොඩ්ඩක් පේනවා මේකේ. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. මේක පොඩ්ඩක් අර ෂේක් වෙන ගතියක් එහෙම තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි අර 3 cylinder එකේ අවුල තියෙන්නේ. ඉතින් මෙයාගේ මේ 1 liter මේ වාහනේ විතරයි ඉතින් ඔය කියන වගේ එකක් තියෙන. ඊට වඩා ලොකු ඒවලට නම් එහෙම ප්‍රශ්නයක් ඇත්තටම කිව්වොත් හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව මෙන්න මේ වගේ USB port එකක් මෙන්න මෙතනින් බලන්න පුළුවන්. තව චූටි storage එකක් මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. පිටිපස්සටත් සාමාන්‍යයෙන් ඔන්න උතර පැත්තෙන් පේන විදිහට හොඳ doorbell එකක් අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම Bose speakers මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහා seats වලට සාපේක්ෂව තරමක අර ස්පෝර්ටි ගතිය අඩු. හැබැයි ඒ වගේම හොඳ plush materials වලින් හැදිලා තියෙන විදිහේ seats තමයි අපිට පිටිපස්සට හම්බෙලා තියෙන. අර කිව්ව Alcantara material එක සහ මෙන්න මේ leather seats අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඊට අමතරව ISOFIX points පවා මේ වාහනේ තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි බොහොම සරලව අපිට මෙන්න මේ වාහනේ interior එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම බලමු මෙන්න මේ තියෙන අමුතු exterior එකක් සහ interior එකක් තියෙන මෙන්න මේ වාහනේ driving experience එක මොන වගේද කියලා. හරි. ඉතින් දැන් තියෙන්නේ අපිට මේ exterior එක ටික අමුතු වෙලා තියෙන, interior එක තවත් ටිකක් අමුතු වෙලා තියෙන මෙන්න මෙයාව drive test කරලා බලන්න. ඉතින් අපි එහෙමම අරගෙන යමු. ඉතින් මේ අර මුලින්ම කියන්න ඕනේ දේ තමයි අර මේ 3 cylinder එක මම අර 3 cylinders වලට ගොඩාක් කට්ටියගේ head comments නේ තියෙන්නේ vibration වැඩි අරකයි මේකයි කියලා. හැබැයි මෙයාව drive කරන් යනකොට නම් ඔයාට කිසිම vibration එකක් ඇත්තටම කිව්වොත් තේරෙන්නේ නැහැ. ඉතින් ඔයාට බොහොම සාමාන්‍ය normal car එකක්. මොකද දැන් අපිට මේක compare කරන්න බෑනේ තියෙන Range Rover autobiography එකක්. ඉතින් මේක compare කරන්න ඒ market එකත් එක්ක බැලුවොත් එම හොඳම උදාහරණය CHR එක. CHR එකේ දැන් අපිට මේචරම vibration එකක් ඇත්තටම කිව්වොත් කියන්නේ ඔයාට අර ඒක visible නැහැ. හැබැයි ඉතින් අර වාගේ මුලින්ම වෙන්නේ 3 cylinder එකේ ගම vibration එකක් තියනවා කියලා හිතාගෙන ඉන්න හින්දා මෙයාගේ vibration එක තේරෙනවා වගේ දෙයක් තමයි. හැබැයි කොහොම වුණත් ඔයා D එකට දාලා යන්න පටන් ගත්තන් පස්සේ නම් ඔයාට
එහෙම කිසිම දෙයක් ඇත්තටම කිව්වොත් තේරෙන්නේ නැහැ. බොහොම සරල විදිහට නෝමල් විදිහට මෙන්න මේ Nissan Juke එක drive කර ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් වාහනේ සාමාන්‍යයෙන් අර compact crossover කියලා කිව්වට මෙයාව drive කරන් යනකොට අපිට සාමාන්‍යයෙන් හොඳ size mirrors හම්බෙලා තියෙනවා, windscreen එක, ඒත් එක්කම අපේ blind spot monitoring ඒ features ටික හම්බෙලා තියෙනවා. ඒත් එක්කම මේකේ safety පැත්තට ගත්තොත් එහෙම මෙන්න මේ කියන Tecna Plus package එකත් එක්ක ඔයාට සෑහෙන safety features ගොඩක් ඔයාට හම්බෙලා තියෙනවා. කොච්චරද කියනවනම් lane departure කියලා අපිට හම්බෙනවනේ සාමාන්‍යයෙන් අපි track එකකින් නැත්තම් මෙන්න මේ lane එකෙන් එළියට යනකොට ඒක අපිට අර TTT ගාලා තියෙන ඉතින් මෙයාට හැකියාවක් තියෙනවා පොඩ්ඩක් steering wheel එක readjust කරලා ඒක හරි ලේන් එකට ලබා ගැනීමේ හැකියාව පවා තියෙනවා. ඉතින් ඒත් එක්කම front collision warning, auto brake stop ඒ ඔක්කොම ටික අපිට බොහොම seamless විදියට මේ වාහනේ ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම දැන් මේ සාමාන්‍ය U-turn එකක් වගේම තමයි අපි මේ roundabout එකෙන් ගත්තේ. ඉතින් මට තේරුණේවත් නැහැ මේ වාහනේ තියෙන size එකත් එක්ක බොහොම සරල ලස්සන විදියට අපිට ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම ඔයාට දැන් අපිට මේකේ මෙන්න මෙතන මම ඔයගොල්ලන්ට කිව්ව D mode එකෙන් අපිට දෙකක් හම්බ වෙලා මම දැන් ඉන්නේ Eco එකේ. ඉතින් මම ඒක ස්ටෑන්ඩඩ් එකට දාපු ගමන් මට චුට්ටක් RPM එක වැඩි කරලා අපිට අරගෙන දෙනවා පොඩ්ඩක් ස්පෝර්ටි විදියට යන්න ඕන නම්. ඉතින් ඊට පස්සේ අපිට paddle shifters තියෙන හින්දා ඔයාට අවශ්‍ය නම් මෙහෙම down shift කරන්න පුළුවන්. down shift කරලා මම දැන් 2500 RPM එක වගේ ඉන්නේ. ඔයාට ඕන නම් down shift කරලා ලොකු කරදරයක් බාධාවක් නැතුව අපිට වාහනේ අරගෙන යන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් වාහනේ size එකයි මේකේ තියෙන ground clearance එකේ හින්දා පොඩ්ඩක් මම ඇත්තටම වාහනේ body roll එකක් expect කරා. හැබැයි මං හිතන්නේ seats හින්දා දන්නේත් නැහැ. සහ මේක මම හිතන්නේ කොහොමද Nissan වාහන වලට ආවම ඉතින් සාමාන්‍යයෙන් හොඳ handling අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙනවනේ. මේ වාහනේ body roll එකක් ඇත්තටම කිව්වොත් මේ රේන්ජ් එක තියෙන වාහනත් එක්ක බැලුවම ඇත්තටම හොඳ බොඩි රෝල් එක ගොඩක් අඩුවෙන් තමයි අපිට ලබා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ තමයි දැන් පාර තියෙන්නේ. මම U-turn එක ගත්තොත් එහෙම මම සම්පූර්ණයෙන්ම කපන්න ඕනේ නැහැ මේ පාරට ටිකක් පළල් කියලා කියන පුළුවන්. හැබැයි කොහොම වුණත් අපිට සාමාන්‍ය ලේන්ස් දෙකක් ඇතුළත වාහනය ටර්න් කර ගැනීමේ හැකියාවක් මෙන්න මේ Nissan Juke එකෙන් අපිට ලබා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් 3 cylinder කියලා දැන් මේක නම් UK version එකකින්ද ඔයාලට ඇත්තටම MPH වලින් තමයි පේන්නේ. ඉතින් මම එතන 56 miles per hour ගියා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 85 90 විතර මම ගියා. ඉතින් ඔයාලට ඇත්තටම තේරුමක් එහෙම ලොකුවට අම්බු හයියෙන් යනවා නැත්තම් විසික්කනවා ඒ වගේ කිසිම දෙයක් නැහැ. බොහොම ලස්සන අර ලක්ෂරි කියන එකට ඇත්තටම කිව්වොත් ටච් කරන්න පුළුවන් වෙන විදිහට අපිට මේ වාහනේ built in drive experience එකක් ඇත්තටම කිව්වොත් ලබා දෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ මම හරි. ඉතින් ඊට අමතරව මම ඔයගොල්ලන්ට කිව්වා වගේ සේෆ්ටි පැත්තෙනුත් අපිට එන්න ඕන සීලුම දේවල් ටික බොහොම ලස්සනට මේ වාහනේ හම්බෙලා තිනවා. ඉතින් මේ අලුත් versions වලට එනකොට නැත්නම් මේ 2020 manufacturers වලට එනකොට සාමාන්‍යයෙන් අර කලින් Juke එකත් එක්ක compare කරලා බලනකොට major upgrade එකක් විදිහට මේක ගන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ සාමාන්‍යයෙන් underrate වෙලා තිබ්බට ඇත්තටම කිව්වොත් CHR වගේ අනිකුත් compact crossovers ලට ලොකු competitive advantage එකක් අරගෙන දෙන්න බැරි වෙන විදිහ. නැත්තම් ඒගොල්ලෝ මම තමයි ලෝ දැන් මොකද CHR එක ගත්තොත් එහෙම සෑහෙන හොඳ මාකට් එකක් ඇත්තටම කිව්වොත් ලංකාවේ හැදුණා. හැබැයි මේ Nissan Juke එකට ලොකෝට හැදුන්නේ නැහැ. ඒකට මට down flow එකක් විදිහ නැත්තම් මට වෙනස්කමක් විදිහට කියන්න පුළුවන් එකම දේ තමයි මෙන්න මේ කියන 3 cylinder 1 liter engine එක. ඒ අරෙන්න මේකේ තියෙන technology එකයි ඔක්කොමත් එක්ක මං හිතන්නේ ඇත්තටම හොඳ තරංගයක් මේ වාහනයට අනිකුත් මාකට් එකේ තියෙන ඔක්කොම compact crossovers වලට දෙන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මං හිතනවා දවසක ඔයා මේ වීඩියෝ එක බලලා මේ Nissan Juke purchase කරනවා කියලා හිතුවොත් එහෙම ඕගොල්ලෝ දැනගන්න ඕන සීලුම දේවල් ටික අපි මේ වීඩියෝ එකෙන් කතා කරා කියලා. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් මේ වෙලාවේ ආයිත් බොහොම ආදරෙන් මතක් කරනවා අපේ Car Zone ලංකා යාළුවන්ව. ඉතින් මම ඕගොල්ලන්ට කිව්වා වීඩියෝ එක පටන් ගන්නකොටම මොන වගේ සර්විස් එකක් දෙන්න කියලා. ඉතින් ඒ වගේ ඇත්තටම මේ වගේ වාහන ඒගොල්ලොන්ගේ cost එකෙන් අපිට අරගෙන දීලා මේ වගේ දේවල් කමියුනිටි එකට වාහනයක් ගන්න කලින් ඕගොල්ලොන්ට දැනගන්න උදව් කරන්න අපිට ලබා දෙන්න මාව ට්‍රස්ට් කරලා මේ වාහනේ ඩ්‍රයිව් කරන්න දෙන්න මේ ඔක්කොම කරන්න ලංකාවේ හැමෝටම බෑ. ඉතින්
අන්න ඒ වගේ ජෙනුවින් කට්ටියත් එක්ක මෙන්න මේ වැඩේ ඉස්සරහට කරන් යන තමයි Ria 7 අපි අපේ YouTube channel එකෙන් හැමදේසම try කරන්නේ. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපේ ලබන සතියේ හම්බෙමු කියන පොරොන්දුව දෙන ගමන් මම අදට ගිහින් එන්න මේගොල්ලන්ගේ වාහන සිහිනය සැබෑ කරන ලංකාවේ එකම 7 Ria 7 සමගින් මම නිපුල් දෙමින්ද